ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය නංගිලා මාලිලා හැමෝම. ඉතින් අද දවසේ මම ඔයාලත් එක්ක බෙදාගන්නේ PassMe වීඩියෝ ඇප් එක මොන විදිහටද අපි ඩවුන්ලෝඩ් කරලා අපේ සාමාන්‍ය පෙළ විභාග කඩේම මේ PassMe වීඩියෝ ඇප් එක ඔස්සේ තවත් ලේසියෙන්ම පහසුවෙන්ම පසු කර යන්නේ කියලා. ඉතින් ඔබට දැන් PassMe වීඩියෝ ඇප් එක Huawei ඇප් ගැලරි එකකින් වගේම Play Store එක ඔස්සේ ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න PassMe වීඩියෝ ඇප් එක භාවිතා කර ඔබව PassMe පුද්ගලික සමාගම විසින් ජයග්‍රාහකෙක් බවට පත් කරලා ඔබට අවශ්‍ය ත්‍යාග ලබා දීමට කටයුතු කරනවා. ඉතින් ඒක නිසා වීඩියෝ එක අවසානයේදී මම කියනවා මොන විදියටද මොන වගේද තෑගි ලැබෙන්නේ. විශේෂයෙන්ම PassMe ඇප් එක භාවිතා කරාට පස්සේ මම කලින් වීඩියෝ එකක් කරා මොන වගේ ත්‍යාගද අපි ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ PassMe ඇප් එක පාවිච්චි කරාම කියලා. ඉතින් අද මම කියන්නේ PassMe වීඩියෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා පාවිච්චි කරනකොට මොන විදියටද අපි ජයග්‍රාහකෙක් වෙන්නේ කියලා. ඉතින් ඊට කලින් මම කියන්න ඕන මීට පෙර අපි ලබා දුන්න PassMe වීඩියෝ ඇප් එක සම්පූර්ණයෙන්ම ඉවත් කරලා තමයි අපි PassMe වීඩියෝ ඇප් එකක් අලුතින්ම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔබ මේ වෙද්දී ඇප් එක ඩවුන්ලෝඩ් කරපු කෙනෙක් නම් ඔබට පුළුවන් PassMe වීඩියෝ ඇප් එක අප්ඩේට් කරගන්න අලුත් version එකට. ඉතින් ඒ ඔස්සේ කලින් ඇප් එකේ අපිට ඔබට ලබා දීමට නොහැකි වූ ගොඩාක් features මේ අලුත් PassMe වීඩියෝ ඇප් එක ඔස්සේ අපි ඔබට ලබා දීලා තිනවා. ඉතින් අපි කලින් භාවිතා කරපු PassMe වීඩියෝ ඇප් එකට සාපේක්ෂව අලුත් PassMe වීඩියෝ ඇප් එකේ තියෙන features මොනවද කියලා බලන්නත් එක්ක දැන් අපි යමු ඩවුන්ලෝඩ් කරපු PassMe වීඩියෝ ඇප් එක භාවිතා කරන්නේ කොහොමද කියලා බලන්න. ඇප් එක ඔයාගේ දුරකථනයට ඉන්ස්ටෝල් වුණාට පස්සේ මේ විදිහට මම ඇප් එක ඕපන් කරගන්නවා. ඇප් එක ඕපන් වුණාට පස්සේ යනකොටම ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් O level mathematics, O level science, motivation videos, studying tips සහ tricks සහ free online classes කියලා තියෙනවා. ඉතින් මම මේ categories වලට එන්න කලින් මම පොඩ්ඩක් කොහොම scroll කරන් පහළට යනවා. latest education videos කියලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට මේක 37ටත් එහෙ මෙහෙ රැගෙන යාමේ හැකියාවක් තියෙනවා. ඔබට බලා ගන්න පුළුවන් සහ latest education වීඩියෝ යටතේ YouTube නාලිකාව ඔස්සේ අපි දාන සියලුම වීඩියෝ ඊටම පැහැදිලිව පිළිවෙලට මෙන්න මේ කාණ්ඩය ඔස්සේ ඔබට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් ඉදිරියට අපි YouTube නාලිකාව ඔස්සේ ඉදිරිපත් කරන වීඩියෝස් ඔබට අතපසුවීමක් සිද්ධ වුණත් PassMe වීඩියෝ ඇප් එක භාවිත කරන ඔබට මෙතනින් ඉදිරියට ඒ ගැටලුව සිද්ධ වෙන්නේ නැහැ. මොකද අපි ඊටම පැහැදිලිව YouTube එකේ අප්ලෝඩ් කරන පිළිවෙලටම මේ latest education වීඩියෝ කාණ්ඩය යටතේ මේ page එක යටතේ ඔබට මෙතන CMO කියන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඒකට දාලා page එකට යන්න පුළුවන්. ඒ ඔස්සේ YouTube එක අපි අප්ලෝඩ් කරන පිළිවෙලටම ඒ ඔස්සේ නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතනින් පහළට ගියාට පස්සේ කාණ්ඩ කිරීම අපිට බලා ගන්න පුළුවන්. studying tips කියන ඒවා බලා ගන්න පුළුවන්. මේ විදිහට මේ වීඩියෝ අපිට ක්ලික් කරාට පස්සේ ඕපන් කරලා නැරඹීමේ අවස්ථාව තියෙනවා. ඒ වගේම motivation videos තියෙනවා. ජනප්‍රියම motivation videos. ඊළඟට PassMe unplug කියලා තියෙනවා. ඔබට බලා ගන්න පුළුවන් PassMe channel එක ඔස්සේ වගේම KV Erosion YouTube නාලිකාව ඔස්සේ අපි ඉදිරිපත් කරන විවිධාංගීකරණය වූ වීඩියෝස් මේ කාණ්ඩය ඔස්සේ තියෙන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම PassMe products සහ services තියෙනවා. පොත් publications ඒ වගේම DVDs වගේ දේවල් මේ කාණ්ඩය ඔස්සේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊළඟට හැමෝම දන්න PassMe Golden Awards සෑම අවුරුද්දකම ජයග්‍රාහකයන් නිර්මාණය කරන කුසලාන ඒ වගේම පදක්කම් සහ සහතික පත්‍ර ලාභී නිර්මාණය කරන ශ්‍රී ලංකාවේ විශිෂ්ටතම සාමාන්‍ය පෙළ වෙනුවෙන්ම සංවිධානය කරන තරඟාවලිය සාමාන්‍ය පෙළ වෙනුවෙන් ફોකස් කරපු PassMe Golden Awards සඳහා වූ වීඩියෝස් ඔබට බලා ගැනීම හැකියාවක් තියෙනවා මෙන්න මේ කාණ්ඩය ඔස්සේ. ඊළඟට PassMe අවුරුදු දාණය බලා ගන්න පුළුවන්. ඒ වගේම after all courses කියන කාණ්ඩය ඔස්සේ සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඔබට කිරීමට හැකි සහතික පත්‍ර පාඨමාලා පිළිබඳ තොරතුරු ඒ ඔස්සේ ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හොඳයි මම දැන් එනවා අපේ හෝම් පේජ් එකේ උඩටම බලා ගන්න පුළුවන් O level mathematics මම මේක ක්ලික් කරාට පස්සේ ඇතුළට යනවා O level ගණිතය යටතේ අපිට බලා ගන්න පුළුවන් සිංහල මාධ්‍ය සහ ඉංග්‍රීසි මාධ්‍ය තියෙනවා. ඔබට අවශ්‍ය මාධ්‍ය මේ අනුව තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊටමත් පහසුවෙන්ම මම සිංහල මාධ්‍ය ගියාට පස්සේ සිංහල මාධ්‍ය ගණිතයේ සිද්ධාන්ත පස්වික විභාග ප්‍රශ්න පත්‍ර විවරණය කරන වීඩියෝස් ආදර්ශ ප්‍රශ්න පත්‍ර වීඩියෝස් අනුමාන ප්‍රශ්න වීඩියෝස් තියෙනවා සුවිශේෂී වශයෙන්. ඒ වගේම C package නමින් අපි මේ ඇප් එක ඔස්සේ අලුත්ම පැකේජ් එකක් නිර්මාණය කරලා තිනවා. අපි දන්නවා සාමාන්‍ය පෙළ විභාගයට ඉතාමත් විශාල පිරිසක් මුහුණ දෙනවා. සාමාන්‍ය පෙළ පළමු වර දෙවෙනි වර අසමත් සහ වසර ගණනාවකින් පසුව සාමාන්‍ය පෙළ විභාගයට C සාමාර්ථයක් ලබා ගැනීමේ පරම අධිෂ්ඨානයෙන් සාමාන්‍ය පෙළ විභාගය සඳහා ගණිත විෂය සඳහා යෙදුම් කරන විශාල කොට්ටාසයක් කියලා. ඉතින් ඒ අයට නොමිලේම මේ C package ඔස්සේම අපි ඉදිරිපත් කළ තියෙන වීඩියෝස් මේ ඔස්සේ
සියල්ලම නැරඹු ඔබට සීසාමාර්ථයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඊළඟට තියෙනවා ජ්‍යාමිතිය. ඉතින් ජ්‍යාමිතිය කියලා කියන්නේ 10 සහ 11 ශ්‍රේණියේ ගණිතයේදී විශාල පාඩම් කොටසක එකතුවක්. ඉතින් මේ කොටස් මේ ජ්‍යාමිතිය කියන කාණ්ඩය ඔස්සේ සියලුම 10 සහ 11 වසරවල වලට අදාළ ජ්‍යාමිතිය කොටස් ආවරණය වෙන විදිහට තමයි අපි මේක හදලා තියෙන්නේ සහ හදමින් පවතින්නේ. ඉතින් ඒක සුවිශේෂී කාරණයක්. ඉතින් ඔබට දැන් පුළුවන් මේ එක එක දේවල් ක්ලික් කරලා ඔබට අවශ්‍යම දේ ලබා ගැනීම හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම ගණිතයේ සිද්ධාන්ත කොටස ක්ලික් කරාට පස්සේ කෙතරම් අපි කාණ්ඩගත කරලා තියනවද කියලා ඔබට බලා ගැනීම හැකියාවක් තියෙනවා. එක් ශ්‍රේණිවල එක් වාරයන් වලටත් වෙන් කරපු පාඩම් ඊටම පැහැදිලිව ඔබට මේක ඔස්සේ නරඹන්න පුළුවන්. විශේෂයෙන්ම YouTube නාලිකාව ඔස්සේ අපට කිරීමට නොහැකි වූ ඊටමත් විශාල වැඩ කොටසක් PassMe වීඩියෝ ඇප් එක හරහා ඔබට නොමිලේම ලබා දීලා තියෙනවා. මේ සියලුම දේවල් කරලා තියෙන සාමාන්‍ය පෙළ විභාගයේ ඔබ විශිෂ්ටයක් කරා රැගෙන යන්නේ. ඉතින් ඒක නිසා ඔබට මේ ඇප් එකේ තමයි පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරලා පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට 10 ශ්‍රේණියේ පළවෙනි වාරයේ දෙවෙනි වාරයට අදාළ වීඩියෝස් සහ තුන්වෙනි වාරයට අදාළ වීඩියෝස් අපි වෙනම කාණ්ඩගත කරලා තිනා. ඒ විතරක් නෙවෙයි 11 වසර පළවෙනි වාරයට අදාළ පාඩම් දෙවෙනි වාරයට සහ තෙවන වාරයට අදාළ පාඩම් අපි තම පැහැදිලිව මේ වෙද්දී අපි YouTube එක ඔස්සේ තියෙන වීඩියෝස් කාණ්ඩගත කරලා PassMe වීඩියෝ ඇප් එකට අපි ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒක විශේෂ කාරණයක්. ඒ වගේම පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ආදර්ශ ප්‍රශ්න පත්‍ර විවරණය කරන දේවල් දැන් ඔබට අත්දැකීමක් විදිහට ලබා ගන්න පුළුවන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලම. ඒ වගේම අපි ඉංග්‍රීසි මාධ්‍ය ඔස්සේ පෙනී සිටින දූ දරුවන්ට අවශ්‍ය සාමාන්‍ය පෙළ ගණිතය, සිද්ධාන්ත, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සහ ආදර්ශ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස් මෙහි ඇතුළත් කරලා තියෙනවා සහ කරමින් පවතිනවා. ඉතින් ඒක නිසා සිංහල සහ ඉංග්‍රීසි මාධ්‍යයෙන් පෙනී සිටින ඕනම කෙනෙකුට PassMe ඇප් එක වගේම PassMe වීඩියෝ ඇප් එකත් විවෘතයි. ඩවුන්ලෝඩ් කරලා මේ අත්දැකීම, මේ දැනුම ඊටමත් ඉක්මනටම ලබාගෙන සාමාන්‍ය පෙළ විභාගයේ විශිෂ්ට ලෙස සමත් වීමට. ඉතින් දැන් මම ආයෙත් එනවා හෝම් පේජ් එකට. ඊට පස්සේ අපි දැන් මෙච්චරකම් කතා කරේ සාමාන්‍ය පෙළ ගණිතය ගැන. සාමාන්‍ය පෙළ විද්‍යාවත් ඒ ආකාරයෙන්ම ඔබට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය පෙළ සිද්ධාන්ත ඔබට බලා ගන්න පුළුවන්. ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව අණුව වෙන් කිරීමක් කරලා තියෙනවා. ඉතින් මේක යාවත් කාලීන වෙමින් පවතින. ඉතින් ඔබට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මොන විදිහටද වීඩියෝස් වැඩි වෙන්නේ කියලා. ඊළඟට පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර, ආදර්ශ ප්‍රශ්න පත්‍ර වලටත් අපි කොටසක් වෙන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය පෙළ ගණිතයේ වීඩියෝස් සහ විද්‍යාව වීඩියෝස් අපි කාණ්ඩගත කරලා පැහැදිලිව සාමාන්‍ය පෙළ ගණිතයේ සහ සාමාන්‍ය පෙළ විද්‍යාවට අවශ්‍ය දැනුම ලබාගෙන ඔබට ඒ සාමාර්ථ ලබා දීමට අවශ්‍ය සියලුම දැනුම් සම්භාරය ලබා දෙමින් තමයි PassMe වීඩියෝ ඇප් එක අපි ඔබට ලබා දෙන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි එතනින් එහාට ගිහලා අනිකුත් විෂයන් සහ අනිකුත් විභාග සහ සියලුම විභාග වලට ඔබව මානසික වශයෙන් ශක්තිමත් කිරීමට අවශ්‍ය මොටිවේෂනල් වීඩියෝස් සහ ස්ටඩි ටිප්ස් සහ ට්‍රික්ස් ලබා දීලා තියෙනවා. ඒ වගේම ඉදිරියේදී අපි ෆ්‍රී ඔන්ලයින් ක්ලාසස් මේ PassMe වීඩියෝ ඇප් එක හරහා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා ආර්ථික වශයෙන් ගැටලු තියෙන හැමෝටම පුළුවන් මේ PassMe වීඩියෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මොකද ඒ ඔස්සේ අපි ෆ්‍රී ඔන්ලයින් ක්ලාසස් ලංකාවේ ඕනම කෙනෙක්ට නැරඹිය හැකි ආකාරයට මේ PassMe වීඩියෝ ඇප් එකට ලබා දෙනවා. ඉතින් ඒක නිසා හැමෝම PassMe වීඩියෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න, ඒ එක්ස්පීරියන්ස් එක ලබා ගන්න. මෙතරම් දැනුම් සම්භාරයක් සහිත වීඩියෝස් ඔබට කාණ්ඩගත කරපු ආකාරයට ලබා ගන්න හැකියාවක් නැහැ PassMe වීඩියෝ ඇප් එක හැරෙන්නට. ඉතින් ඒක නිසා PassMe වීඩියෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් PassMe ඇප් එකේ තිබුණා වගේම PassMe වීඩියෝ ඇප් එකේ QR code ස්කෑන් කිරීමේ පහසුකම අපි ලබා දීලා තියෙනවා. ඉතින් මොකද PassMe පුද්ගලික සමාගම ඔබට ලබා දීලා තියෙන ගොඩක් ප්‍රොඩක්ට් සහ සර්විසස් වලදී මේ QR code ස්කෑන් කිරීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් ඒක නිසා තමයි PassMe ඇප් එකටත් PassMe වීඩියෝ ඇප් එකටත් අපි QR code ස්කෑනර් ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒක ඔස්සේ ඔබට පුළුවන් QR code ස්කෑන් කරලා ඒ අවශ්‍ය දත්ත QR code ඔස්සේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔබට සයිඩ් බාර් එක ඔස්සේ මේ රිකැල් තුන ක්ලික් කරලා ඔබට පුළුවන් PassMe වීඩියෝ ඇප් එක Play Store එක වගේම Huawei app gallery එකේ රේට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම PassMe පුද්ගලික සමාගම සම්බන්ධ තොරතුරු මේ PassMe වීඩියෝ ඇප් එක ඔස්සේ ලබා ගැනීම හැකියාව අපි ඔබට ඇප් එක ඇතුළේම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් දැන් මම කියන්න KV Erosion YouTube නාලිකාව subscribers ලක්ෂයේ සීමාව පසු කිරීමත් සමග PassMe පුද්ගලික සමාගමෙන් ඔබට ලබා දෙන්නා වූ අනෙක් ත්‍යාගය මොනවද කියලා. ඉතින් PassMe app එක පාවිච්චි කර ඔබට ලබා දෙන්නා වූ ත්‍යාග මම මීට කලින් කරපු වීඩියෝ එකේදී PassMe app එක සම්බන්ධව ඔබට මම කිව්වා. ඉතින් ඔබ ඒ වීඩියෝ එක තවමත් නැරඹපු නැති කෙනෙක් නම් ඔබට පුළුවන් PassMe app කියලා YouTube එකේ සර්ච් කරන්න. ඒ අනුව ඔබට පුළුවන් ඒ වීඩියෝ එක නරඹලා කොහොමද ජයග්‍රාහකයෙක් වෙන්නේ කියලා බලා ගන්න. ඉතින් PassMe app එක ඩවුන්ලෝඩ් කරලා ජයග්‍රාහකයෙක් වුණාට පස්සේ PassMe පුද්ගලික සමාගමෙන් ඔබට ලබා දෙන්නා වූ ත්‍යාගම PassMe වීඩියෝ app එක ඩවුන්ලෝඩ් කළත් ඔබට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් තරඟ කොන්දේසි මොනවද කියලා මම කියන්න. තරඟය පැවැත්වෙන්නේ පෙබරවාරි 15 වෙනිදා
රාත්‍රී 7 සිට 7:30 දක්වා පැය භාගයක කාලයකදී. ඉතින් ඔබ කරන්න ඕන 15 වෙනිදා හවස 7ට PassMe වීඩියෝ ඇප් එක ඕපන් කරලා එක් කාණ්ඩවල ඒ කාණ්ඩයක් ඔස්සේ ඉහළ සිට පහළටත් පහළ සිට ඉහළටත් යාම තමයි ඔබ කිරීමට අවශ්‍ය වන්නේ. එක වීඩියෝ එකක්වත් ප්ලේ කිරීම එහෙම නැත්නම් ඕපන් කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබට කරන්න ඕනේ ඉහළ සිට පහළටත් පහළ සිට ඉහළටත් එක් කාණ්ඩයක සිට තවත් කාණ්ඩයකට යාම පමණයි. පැය භාගයක කාලය අතරතුර ඔබට දක්නට ලැබෙයි මේ වීඩියෝ වල තියෙන එක එක ෆොටෝස් වෙනස් වෙලා සිංහල භාෂාවේ තියෙන අකුරු මේක උඩට එනවා. ඉතින් අපේ තරඟ කොන්දේසිය තමයි ඔබ මේ කාණ්ඩ ඔස්සේ එහෙ මෙහෙ යනකොට ඒ කාණ්ඩ ඔස්සේ තියෙන සිංහල භාෂාවේ අකුරු ටික එකතු කරලා අර්ථවත් වචනයක් හදලා අපට එවන්න. මුලින්ම අර්ථවත් වචන එවන 5 දෙනාට මාසයක් පුරාවටම ඉගෙන ගැනීමට unlimited Zoom සහ unlimited YouTube experience එකක් මාසයක් පුරාවටම ලබා දීමට PassMe පුද්ගලික සමාගම මේ වන විටත් සියලු කටයුතු සංවිධානය කරලා තියෙනවා. ඉතින් ඔබට කරන්න තියෙන්නේ 15 වෙනිදා හවස 7ට PassMe වීඩියෝ ඇප් එක ඕපන් කරලා එහෙ මෙහෙ යන්න. ඔබට මම උදාහරණයක් දැන් කරලා පෙන්නන්නම්. මේ උදාහරණය ඔස්සේ ඔබට තේරුම් ගන්න පුළුවන් මොන විදිහටද අක්ෂර මතුවෙන්නේ සහ ඒවා එකතු කරලා අපි නිර්මාණය කරගන්නා වූ වචනය කොහොමද අපට එවන්නේ කියලා. දැන් අපි හිතමු අද දවස පෙබරවාරි 15 හවස 7 කියලා. ඉතින් දැන් ඔන්න මම තරඟයට සූදානම් වෙලා ඉන්නේ. ඔන්න මම PassMe වීඩියෝ ඇප් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මම දැන් සිංහල භාෂාවේ අකුරු හොයාගෙන එක් කාණ්ඩ ඔස්සේ ඉහළ සිට පහළටත් පහළ සිට ඉහළටත් එක් කාණ්ඩයක සිට අනිත් කාණ්ඩයකට යනවා. ඔන්න පිළිවෙලක් නැහැ. පිළිවෙලට ගියොත් සමහර වෙලට ඔබට හම්බ වෙන්නේ නැති වෙන්න පුළුවන්. මම යනවා සිංහල මාධ්‍යයෙන් ආදර්ශ ප්‍රශ්න පත්‍ර වලට යනවා ඉහළ සිට පහළට. මට අකුරක් ලැබුණ නැහැ තවමත්. ඉහළ සිට පහළට එනවා. ආයෙත් පහළ සිට ඉහළට එනවා. නැහැ මම බෑක් වෙනවා. අපි යනවා තවත් කාණ්ඩයක තවත් වචන මොන හරි තවත් අකුරු මොන හරි තියෙනවද කියලා හොයාගෙන. ඉතින් මම දැන් යනවා free online classes වල නැහැ. මම යනවා PassMe unplug එකට. PassMe unplug ගියට පස්සේ මට මේ විදිහට බලා ගන්න පුළුවන් පා අකුර තියෙනවා. පා අකුර. ඉතින් මම ඒක මුලින්ම ලියා ගන්නවා. මට හම්බෙච්ච පළවෙනි අකුර තමයි පා අකුර. මම බෑක් වෙනවා. බෑක් වෙලා මම ඉහළට යනවා. O level maths වල, English medium වල යනවා. model papers වල නැහැ. මම ආයෙත් බෑක් වෙනවා. පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වලත් නැහැ. සිංහල මීඩියම් වල ගණිතය සිද්ධාන්ත යටතේ 11 වෙනි පළවෙනි වාරයේ මට අකුරක් තියෙනවා. අල්ලා යන්න තියෙනවා. දැන් මට තිබුණා පා යන්න, ඊට පස්සේ අල්ලා යන්න තිබුණා. මම ආයෙත් යනවා. මට ඒකෙන් අර්ථවත් වචනයක් හදාගන්න බැරි නිසා මම පහළට යනවා. පහළට ඇවිල්ලා හෝම් පේජ් එකෙන් පහළට ඇවිල්ලා after courses යනවා. after courses වල නැහැ මොකුත්. විශේෂයෙන් මතක තියාගන්න පුද්ගල නාමයක් මේ සඳහා අපිට භාවිතා කරන්න බෑ. මොකද පුද්ගල නාම ඕන විදිහට හදන්න පුළුවන් නිසා පුද්ගල නාම සත්ව නාම නොවන වෙනත් ඕනම නාමයක් අපිට මේක ඔස්සේ හදන්න පුළුවන්. ඉතින් ඒක විශේෂයෙන් මතක් කරනවා සියලු දෙනාටම. උදාහරණයක් විදිහට රටක නමක් වෙන්න පුළුවන්, ගමක නමක් වෙන්න පුළුවන්, විෂයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රීඩාවක නමක් වෙන්න පුළුවන්. මෙන්න මේ ආදී වශයෙන් ඕනම එකක් මේ නමට එන්න පුළුවන්. පුද්ගල නාමයක් හෝ සත්ව නාමයක් මේකට සම්බන්ධ වෙන්න බෑ. මම පහළට යනවා. පහළට ඇවිල්ලා මම කලින් බැලුවා PassMe Golden Awards. එතකොට තිබුණේ නැහැ. අපි ගිහින් බලමු. PassMe Golden වල ඔන්න තවත් අකුරක් තියෙනවා. සයන්න තියෙනවා. ඒ අනුව පායන්න සයන්න එකතු කරාම පාසල් කියන වචනේ හැදෙනවා. හැබැයි මේක තවමත් නිල නොලත් ජයග්‍රහණයක්. මම තාම ජයග්‍රහණය කරන්නේ නැහැ. මොකද ජයග්‍රහණයක් වෙන්නේ මගේ පිළිතුර ඇප් එකට ලබා දුන්නොත් විතරයි. ඉතින් ඒක නිසා මම වහාම පුළුවන් තරම් ඉක්මනටම PassMe home page එකට ඇවිල්ලා වම් අත පැත්තේ උඩින්ම තියෙන ඉරි කැලේ තුන ක්ලික් කරනවා. ඊට පස්සේ යටට මේනවා contact us කියලා තියෙනවා. ඒකේ PassMe admin කියලා WhatsApp number එකක් තියෙනවා. ඒකේ WhatsApp logo එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරපු ගමන් WhatsApp වලින් open වෙනවා. ඊටමත් ඉක්මනට ඔබට පුළුවන් මේක හරහා ඔබේ නිවැරදි පිළිතුර ඔබ ලබාගත් අර්ථ ගැන්වෙන වචනය අපට එවන්න. ඒ අනුව අපට පුළුවන් මුල්ම ජයග්‍රාහකයෝ 5 දෙනාට ඒ අවශ්‍ය ත්‍යාග PassMe පුද්ගලික සමාගමෙන් ලබා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි 15 වෙනිදා හවස 7ට හරිම ලේසි වැඩක් කරන්න තියෙන. ඔබට PassMe වීඩියෝ ඇප් එක ඕපන් කරලා එක් කාණ්ඩවල ඉහළ සිට පහළටත් පහළ සිට ඉහළටත් යන්න ඕන. සිංහල භාෂාවේ අක්ෂර හොයාගෙන ඒවා ලියාගෙන අර්ථවත් වචනයක් හදපු සැනින් එසැනින් ඔබ අපට එවන්න. ඒ අනුව ඔබේ ජයග්‍රහණය තහවුරු කිරීමට අපි එදාට සූදානම් වෙලා ඉන්නවා. ඉතින් ඒ අනුව ඔබට පුළුවන් PassMe app එක
වගේම PassMe වීඩියෝ ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න විශේෂයෙන් මතක් කරන්න ඕන. සාමාන්‍ය පෙළ කරන නංගි කෙනෙක් මල්ලි කෙනෙක් විදිහට ඔබ ළඟ තිබිය යුතුම ඇප් එකක් තමයි PassMe ඇප් එක වගේම PassMe වීඩියෝ ඇප් එක. ඉතින් මේ ඇප් දෙකම විවිධ අවස්ථාවලදී විවිධාකාරයෙන් ඔබේ ජීවිතයට බලපෑම් එකතු කරන විශේෂම විභාගයේ ලං වෙන්න මේ ඇප්ස් දෙකම ඔස්සේ යාවත්කාලීන වන තොරතුරු ඉතාමත් ඉක්මනින් ඔබ හමුවේ තැබීමට අපි බලාපොරොත්තු වෙන නොටිෆිකේෂන් විදියට. ඉතින් ඒක නිසා ඔබට හැකියාවක් තියෙනවා නංගි මල්ලි මේ ඇප්ස් පාවිච්චි කරන්න. සාමාන්‍ය පෙළ විභාගය සඳහා විශිෂ්ට ප්‍රතිඵලයක් ලබා ගන්නා වූ ගමනේ PassMe ඇප් එක වගේම PassMe වීඩියෝ ඇප් එකනොත් ඉතාමත් ඉහළ දායකත්වයක් ලබා දෙනවා. ඒ දායකත්වයේ ලබාගෙන ඔබව විශිෂ්ට කිරීමට අපි සූදානම් වෙලා ඉන්නවා. ඉතින් ඒකට අපේ පැත්තෙන් වෙන්න ඕන සියලුම කරුණු කාරණා මේ වෙද්දී අපි ලබා දෙමින් පවතින. ඉතින් ඒක නිසා ඔබටයි දැන් අවස්ථාව තියෙන්නේ. දැන් මේ යන්න Huawei app gallery එක පාවිච්චි කරන කෙනෙක් නම් app gallery එකට ගිහිල්ලා download කරගන්න PassMe සහ PassMe video app එක. ඒ වගේම Play Store එක ඔස්සේ type කරන්න PassMe සහ PassMe video කියලා යනවා. ඔබට පුළුවන් මේ apps දෙකම පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා 100%ක්ම නොමිලේ. ඉතින් ඒක මතක් කරන ගමන් සාමාන්‍ය පෙළ විභාගයේ ලියන නංගිලා මල්ලාට PassMe සහ PassMe video app එකෙන් තමන්ගේ දැනුම ඉතාමත් වේගයෙන් දියුණු කරලා සාමාන්‍ය පෙළ විභාගයේ සෑම විෂයකටම අදාළ ඒ සාමාර්ථයක් ලබාගෙන විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න හැකියාවක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම පෙබරවාරි 12, 13, 14 දින ත්‍රිත්වයේ පවත්වන තරඟය සඳහා ඔබට PassMe app එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා දවසේ සුවිශේෂී ප්‍රශ්නයට සහභාගී වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම පෙබරවාරි 15 වෙනිදා හවස 7ට PassMe වීඩියෝ ඇප් එක භාවිතා කරලා සිංහල භාෂාවේ අක්ෂර එකතු කරලා අර්ථවත් වචනයක් හදලා අපට ඒවලා ජයග්‍රහණය කරලා මාසයක් පුරාවටම ඔන්ලයින් ඉගෙන ගැනීමට අවශ්‍ය unlimited Zoom වගේම unlimited YouTube experience එකක් ලබා ගැනීමට මාසයක් පුරාවටම අපි ඔබට අවස්ථාව ලබා දෙනවා. සෑම තරඟයකම සෑම දිනකම ජයග්‍රාහකයෝ 5 දෙනා බැගින් පෙබරවාරි 12, 13, 14, 15 යන දින 4 පුරාවටම ජයග්‍රාහකයෝ 20 දෙනෙකුට මේ තරඟ වලට මුහුණ දීලා ජයග්‍රහණය ලැබීමේ අවස්ථාව අපි ඔන්න ඉඩහසර වෙන් කරලා දීලා තියෙනවා. ඉතින් ඒ අනුව ඔබට පුළුවන් මේ apps දෙකම download කරලා ජයග්‍රාහකයෙක් වෙන්න. ඒ වගේම PassMe app එක ඔස්සේ සෑම මාසයකම අවසානම දිනේ වැඩිම ප්‍රශ්න ගානකට නිවැරදි පිළිතුරු ලබා දීලා තමන්ගේ නම සහ පාසල ප්‍රදර්ශනය කිරීමට හැකියාවක් ලැබෙන 5 දෙනෙකුට අපි ඒ ත්‍යාගම සෑම මාසයක් අවසානයේම ලබා දෙනවා. ඉතින් ඒක නිසා ඔබට පුළුවන් මේ apps දෙකම නිරන්තරයෙන්ම පාවිච්චි කරන්න. විශේෂයෙන්ම ඔබව විශිෂ්ටයෙක් කරා යන ගමනේ මම කලින් කිව්වා වගේ මේ apps දෙකෙන් දෙන දායකත්වය ඒ ආකාරයෙන්ම භාවිතා කරන්න හැකියාවක් ලැබෙන කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද KV ඉරෝෂන් YouTube නාලිකාව ඔස්සේ මම සමුගන්නවා. ඊළඟ වීඩියෝ එක ඔස්සේ ඔබත් සමග සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙමින් මගේ නංගිලා මල්ල හැමෝටම ජයග්‍රාහී අනාගතයක් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.